එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීතුමාලා කුමාරයාද මේ සභාවේ ඉඳලා මගේ දියුණු වීමට විරෝධය පළ කරලා මේ ස්ථානයේ පිටව ගියා. අත වශයෙන්ම හෘද සාක්ෂි කියන එක ගත්තොත් අත වශයෙන්ම අපි දන්නවා දේශපාලනීකරණය වෙලා පහුගිය කාලේ යහපාලන ආණ්ඩුව බලයට පත් වෙලා තියෙන මොහොතේ අධිකරණ අමතිවරිය හැටියට කටයුතු කළේ කවුද කියන එක මම හිතන්නේ අමුතුවෙන් කියන්න දෙයක් නෙමෙයි. මගේ මුලින්ම මගේ ගෞරවනීය ස්තුතිය පුද කරන්න ඕනේ රත්නපුර දිස්ත්‍රික්කයේ මගේ ආදරණීය ජනතාවට. 2001 පාර්ලිමේන්තු මැතිවරණයට ඉදිරිපත් වෙලා ඒ 2001 මැතිවරණයේ ඉඳලා 2020 මේ දක්වා පවත්වපු මැතිවරණ පහකට ඉදිරිපත් වෙලා මැතිවරණ පහේදීම අසි විශාල ජයග්‍රහණයක් ලබන්න මට පුළුවන්කම ලැබුණා. මම මැතිවරණයට ඉදිරිපත් වෙලා නාමෝජනා බාර දීලා ඒ මැතිවරණ ව්‍යාපාරය ක්‍රියාත්මක කරන යන අවස්ථාවේ දින 4 දින 5ක් වගේ කාලයක් තියදී තමයි මට අධිකරණය විසින් මරණ දඬුවම් නියමක ඕනම අවස්ථාවක දිවුරලා වුණත් ප්‍රකාශ කරන්න පුළුවන්. අපි කවදාවත් දේශපාලනිතෝ මේ අත්වල ලේගා කුණු ලේගාගෙන ඒ වගේම කුණු ගාගෙන ජනතාවගේ මුදල් ගසා කාලා නැතුව දේශපාලනය කරපු කෙනෙක් හැටියට මට මේ අවස්ථාවේ මම මතක් කරනවා. පහුගිය කාලේ අධිකරණ අමතුමිය හැටියට කටයුතු කරපු තලත අතුකෝරල මම නම කියලාම කියනවා. මොකද ඒ අධිකරණ අමතුකම අරන් ගිහිල්ලා කියලා තිබුණේ මම අහවලා එල්ලුංගස් යවනවා යවන්න බැරි වුණොත් මම අමතුකමෙන් අයින් වෙලා දළු කරනවා කියලා. එතකොට අර අධිකරණයට මොන විදියට ඇඟිලි ගහලාද කියන එක අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. TID එක. රාජ් පොලිසිය සාරි අභිෂේකල විසින් තමයි අපිට මම හිතන්නේ කටයුතු කළේ ආකාරයේ මගේ වීඩියෝ පට තියනවා කියලා ගෙනල්ලා තලත අතුගෝල මන්ත්‍රීතුමියගේ පණාවැන්නේ නිවසේ CID එක නිලධාරි ගෙනල්ලා මම නම් වශයෙන් කිව්වොත් ජයසේකර කියලා පොලිස් පරීක්ෂකවරෙක් ඒ වගේම තවත් හිටියා සුමිත් කියලා අයෙක් තවත් හිටියා මොනතුංග කියලා මෙන්න මේ තුන්දෙනා එක්ක ගිහිල්ලා CCTV දර්ශන ගලපලා හදලා සකස් කළා තියෙනවා. ඉතින් ඒ වෙලාවේ එහෙ ඉඳලා තමයි බල්ලා සාක්ෂිකරුවන් ගෙනල්ලා මේ සකස් කළා තමයි මේ කටයුතු කරේ. ඒ නිසා ඒ ගැන පරීක්ෂණයක් කළා. ඒ CID නිවදානේ නැත්තරුන් කොට ගන්න පරීක්ෂණයක් කළා. ඒ අවශ්‍ය කටයුතු කරන්න කියන ඉල්ලීම මම කරනවා. ඒ වගේ මගේ හෘද සාක්ෂි දන්නවා මම කවදාවත් එවැනි වැරද්දක් කළා නැහැ කියලා. ඒ නිසා අද දින මෑණි අපරාධයකට දඬුවම් දීලත් මම හිතනවා අධිකරණය විසින් අද අවස්ථාව සලසලා දුන මාධ්‍යකරණ විසින්ම ගෞරව කරනවා. මොකද මට මේ අවස්ථාවට ඇහිලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ගේ වරප්‍රසාද අනුව ගරු කතානායකතුමා ඉදිරියේ දිනුම් දෙන්න අවස්ථාව සලසලා දුන්න ගරු කතානායකතුමාට මගේ ස්තුතිය පුද කරනවා. මෙතෙන්දි මම දැක්කා අපේ විපක්ෂයේ මන්ත්‍රීතුමාලා කළුපටි දාගෙන ඇහිලා අපිට යම් යම් චෝදනා එල්ල කළා. හැබැයි මගේ හිත දන්නවා මම නිදෝෂී කියලා. ලබන මාසේ මගේ එක දියණියක් විවාහ වෙන්න බලාගෙන හිටියේ. තවත් දියණිය මම හිතන්නේ උසස් පෙළ විභාගය හදාරනවා ලබන මාසේ. කොයි පුතා ඉන්න උඩ බලාගෙන කොහොම වුණත් මට විශාල දුකක් තියෙනවා. මොකද වැරද්දක් කරලා පුද්ගලෙක් එළිය හිටියත් වැරද්දක් නොකර ඇතුළේ ඉන්න බලන මම බලවත් කරගාට උපකාශ කරන පාර්ලිමේන්තුවට මට දිනුම් දෙන අවස්ථාව ලබා දුන්නා වගේම ගරු නියෝජ්‍ය කතානායකතුමනි අද මේ අවස්ථාව ලැබීම තුළ මම හිතනවා රත්නපුර දිස්ත්‍රික්කයේ ජනතාව වෙනුවෙන් සේවය කරන්න මට ඒ අවස්ථාව ලබා ගන්න පුළුවන්කම ලැබුණා. මේ ඝාතකයන් වෙඩි තියලා පලා යනකොට වාහනේ පෙල්ලුවා. වාහනේ පෙරලිලා එය අත්අලංගුවට ගත්තා. ඒ අත්අලංගුවට ගත්ත වෙලාවේ පොලිසිය පස්ස කරනකොට කියලා තිබුණා ඒ දෙසැම්බර් 2001 දෙසැම්බර් 4 වෙනි. පස්සෙන්ද ඡන්දෙ තිබුණා. ඒ වෙඩි තියලා ඝාතනය වුණා. පහුවදා පොලිසියෙන් අය යනකොට අත්අලංගුවට ගත්තා. वाहन पेल अतंगूर गेलावे प्रश्न कलता अतुकोरलगी गिदरीको महत्या गिदरी आवे अभी ये वाहन दम ये वाहन जो इष्टर दुकान मुखद इतकोटे अवधानी इतकोट ये वाहन आउद दम यहाँ निशंक नीतिज्ञ महात्म्य नीतिज्ञ महात्म निशंक नीतिज्ञ महात्म තරතා අතුගෝල මන්ත්‍රීතුමිය තමයි අපි වාහන දාලා අහවලා වෙඩි තියන්න කියලා ඉන්නේ. ඒ වරකොට අතුගෝල මහත්තයා ගෙදර ඉස්සරහට ඇවිල්ලා කිව්වලු මේ අනවශ්‍ය ප්‍රශ්න ඇති කර ගන්න එපා. එහෙම වුණොත් අපිට අවාසි වීකුවන් අයියා පැත්තකට ලයින් මම බලා ගන්නම් කියලා තමයි ඒ වෙලාවේ වල මගේ මස්සේනා ඝාතනය. තවත් රංජිත් සොයිස මන්ත්‍රීතුමාගේ මගේ දැන් භාර්යාව ඉන්නවා මෙතනින් ඉන්නවා. එතුමිය සාක්කේ එතුමියගේ ගෙදර එතුමාගේ ගෙදර නිදාගෙන හිටපු දෙන්නෙකුට ඒ අවස්ථාවේදී ඒ දින දෙක තුන ඇතුළත වෙඩි තියලා ඝාතනය කළා.
ඒ ගොළු සහෝදරයෙකු දෙන්නේ. එතකොට මේ ගැන නැවත පරීක්ෂණයක් කරලා නැවත පරීක්ෂණයක් කරලා අත්අඩංගුවට ගන්න කියන ඉල්ලීම කරා. මොකද අපිට නොකර දනුවන් දුන්නා නම් මේ කරපු අයට හරි පරීක්ෂණයක් කරලා ඒ නීතියේ රහන්ට අසු කරන්න කටයුතු කරන්න කියලා ඉල්ලනවා. ඒ ගැන රහස් පොලිසිය හරහා පරීක්ෂණ පවත්වන්න කියලා ඉල්ලීම කරනවා. මගේ හතර දෙනෙක් ඝාතනය කළා. හරි සිව් දෙනෙක් ඝාතනය කළා. අපි හැබැයි කවදාවත් ඒගොල්ලෝ ඒගොල්ලෝ යාකාරයෙන් පරිගත්තට පලි අරගෙන අද හිටියට මම හිතන්නේ උපාසක අම්මලා වගේ අපි එහෙම නැහැ. අපි කවදාවත් එහෙම දෙයක් කරලා නෙමෙයි අද මේ යනි දැනුමක් විදින්න කියන එක මතක් කරගන්න. Breaking.lk okay.